හොඳයි සියලු දෙනාවම සාදරයෙන් පිළිගන්නවා අදත් අලුත් වීඩියෝ එකකට. කට්ටියට මතක නම් ගිය වීඩියෝ එකෙන් අපි කතා කරා කොහොමද ඕගනික් ඩයි එකක් හදාගන්න කියලා. එතකොට මේ හදාගත්ත ඕගනික් ඩයි එකේ නම තමයි සුඩෑන් 1 කියන්නේ. එතකොට අද අපි කරන්න යන්නේ ඒ සුඩෑන් 1 කියන ඕගනික් ඩයි එක පාවිච්චි කරලා කොහොමද පාට දුම එන මිශ්‍රණයක් හදාගන්නේ. එහෙම නැත්නම් වෙන විදිහකට කිව්වොත් එහෙම දුම් බෝම්බයකට අවශ්‍ය මිශ්‍රණය හදාගන්නේ කොහොමද කියලා තමයි අපි කතා කරන්න යන්නේ. එතකොට මේකට අපිට ඕන වෙනවා රසායනික ද්‍රව්‍ය හතරක්. පළවෙනි එක තමයි සෝඩියම් බයිකාබනේට්, පොටෑසියම් නයිට්‍රේට්, සුක්‍රෝස් සහ සුඩෑන් 1. එතකොට සෝඩියම් බයිකාබනේට් ගත්තට පස්සේ අපි හදන මිශ්‍රණයෙන් 15%ක් තියෙන්න ඕන සෝඩියම් බයිකාබනේට්. සෝඩියම් බයිකාබනේට් වලින් අර මිශ්‍රණය දහණය වෙන එක සීමා කරනවා. දැන් මේ පොටෑසියම් නයිට්‍රේට් සහ සුක්‍රෝස් කියන මිශ්‍රණය ඉතාමත් වේගෙන් දහණය වෙනවා. දැන් අපිට පාට දුමක් අරගන්න නම් ඇත්තටම මේක දහණය වෙද්දි වෙන්නේ මොකද්ද? පාට දුම විදිහට එන්නේ අපි මේ දාන ඩයි එක තියෙනවනේ. මෙන්න මේ ඩයි එක වාෂ්ප වෙනවා. එතකොට මේ ඩයි එකේ වාෂ්ප ටික තමයි අපිට පාට දුමක් විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ මිශ්‍රණය ගොඩාක් වේගෙන් පිච්චුනොත් එහෙම මොකද වෙන්නේ? ඩයි එකත් පිච්චිලා යනවා. එහෙම වුණොත් එහෙම අපිට පාට දුමක් එන්නේ නැහැ. සුදු පාටට තමයි දුමක් කියන්නේ. හරිද? එතකොට සෝඩියම් බයිකාබනේට් දැම්මට පස්සේ ඒ දහණය වන වේගය අපිට පාලනය කරන්න පුළුවන්. එතකොට සෝඩියම් බයිකාබනේට් 15%ක්, පොටෑසියම් නයිට්‍රේට් 30%, සුක්‍රෝස් එහෙම නැත්නම් අපි මේ සාමාන්‍ය පරිභෝජනයට ගන්න සීනි ගත්තොත් එහෙම 20%ක් සහ අපේ ඕගනික් ඩයි එක 35% තමයි මිශ්‍රණයට අපි පාවිච්චි කරන්නේ. මම එතකොට මෙතනදී මේ වීඩියෝ එකෙන් අද පොඩි ප්‍රමාණයක් හදලා පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. එතකොට මම මේ දාන ප්‍රමාණය වැඩි කරලා ඔයාලට ලොකු මිශ්‍රණයක් උනත් හදා ගන්න පුළුවන්. හරි මෙතනදී මම මේ මිශ්‍රණය මිශ්‍ර කරගන්න වන සහ මොහොල කියන උපකරණය තමයි මෙතන පාවිච්චි කරන්නේ. එතකොට මෙතන තැඹිලි පාරට ඩයි එක පොඩ්ඩක් තියෙනවා. මොකද මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්න කලින් මම කිහිප සැරයක් මේ පරීක්ෂණය කරලා බැලුවා. එතකොට එතනදී රැඳිච්ච ඩයි එක තමයි තියෙන්නේ. දැන් මම රසායනික ද්‍රව්‍ය ටික එකතු කරනවා. එකතු කරනකොට එකතු කරන ප්‍රමාණවල ටික මම ස්ක්‍රීන් එකේ දාන්න. එතකොට මේ මිශ්‍රණය බොහොම පරිස්සමින් තමයි මිශ්‍ර කරගන්න ඕනේ. මොකද මේක ගිනි ගන්න පුළුවන් මිශ්‍රණයක්. හරි සම්පූර්ණයෙන්ම මිශ්‍රණය මිශ්‍ර කරගත්තට පස්සේ මේ තියෙන්නේ අපේ අවසාන මිශ්‍රණය. දැන් අපි හදන්නේ මේකට ගෙන තියලා බලමු කොහොමද මේකෙන් දුම එන්නේ කියලා. එතකොට මෙතනදී සුඩෑන් 1 පාවිච්චි කරපු නිසා අපිට තැඹිලි පාට දුමක් තමයි අරගන්න පුළුවන් වෙන්නේ. එතකොට වෙන ඕගනික් ඩයි එකක් පාවිච්චි කරොත් එහෙම වෙන පාටකින් අපිට දුම ලබා ගන්න පුළුවන්. එතකොට මතක තියාගන්න ඕන ඒ විදිහට වෙන ඩයි එකක් පාවිච්චි කරනකොට සමහරක් විට මේ මං ගත්ත ප්‍රතිශතම හරියන්නේ නැති වෙන්නත් පුළුවන්. හරි දැන් අපි බලමු කොහොමද මේකේ තැඹිලි පාටට දුම එන්නේ කියලා.